හරි යාළුවනි. මං අද ඔයාලට කියන්නනේ ඔයා කැමතිම වෙබ්සයිට්. ඔයා PC එකට ඇප් එකක් විදියට දාගන්න හැටි. මේකට මේක ගන්නවට ඕන වෙන්නේ Microsoft Edge web browser එක. මම දැන් ඔයාලට කරලා පෙන්නන්නම් ඒක ගන්න කොහොමද කියලා. හරි යාළුවනි. මම ගොඩක් පාවිච්චි කරන වෙබ්සයිට් එකක් තමයි yts.max කියන මේ torrent film download කරන්න වෙබ්සයිට් එක. මම ඒක උදාහරණයක් විදිහට ඔයාලට මේ ඇප් එකක් විදිහට දාගෙන පෙන්නන්නම්. හරි යාළුවනේ දැන් මම මේ වෙබ්සයිට් එකේ ඔයාලට කැමති වෙබ්සයිට් එකකට ගිහිල්ලා මෙන්න මෙතන ඩොට් තුන ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන apps කියලා තියෙනවා. apps කියන එක උඩට කර්සර් ගෙනිච්චට පස්සේ මේ වම් අත පැත්තේ එන drop down එකේ තියෙනවා install this site as an app කියලා. ඒක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ ඕගොල්ලන්ට. ඊට පස්සේ මෙතන ඔයාලට දාන්න පුළුවන් ඒකට ඔයාගේ නම හරි දාගන්න පුළුවන්. මම දැන් තියන්න YTS කියලා විතරක්. හරි YTS කියලා. පොඩක් එහෙම data ප්‍රමාණයක් යන්නෙත් නෑ මේකට. MB එකක් දෙකක් වගේ තමයි යන්නේ. ඔයගොල්ලෝ එතන install කියන එක ක්ලික් කරපු ගමන් වෙන window එකකින් open වෙනවා. ඊට පස්සේ මේක අහනවා මේ task bar එකට pin ගන්නද, start එකට pin ගන්නද, desktop එකේ shortcut එකක් හදන්නද? ඔයාගේ YTS account වලට log වෙලා තියෙනවා නම් ඒකට auto sign වෙන්නද කියලා අහනවා මේකේ. මට ඒ අතර නම් දැන් අවශ්‍ය නැහැ මම ඒකට අන්ටික් කරනවා. ඊට පස්සේ hello දෙනවා. දැන් හරි යනවා. ඔයාලට පේනවාද මෙතන app එකක් විදිහට YTS එකේ මේ logo එක තියෙනවා මෙතන. දැන් මම මෙතන start area මේ YTS app එකක් download වෙලා වගේ මෙතන YTS කියලා පෙන්නනවා. මේකට දැන් YTS app එකක් නැහැ නේ. ඇප් එකක් නැති ඕනම වෙබ්සයිට් එකක් අපිට ඇප් එකක් විදිහට දාගන්න පුළුවන් මේ ක්‍රමයෙන්. ඕගොල්ලොත් එනම් මේ ක්‍රමේ කරලා බලන්න. ඕකට මේකට හරියනවා මේ Microsoft Edge web browser එක විතරයි ඕනේ. හරි එහෙනම් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.